නියමයි නියමයි ආ හරි. ෂේ. කියන මනමාලකම. අර උදේ තිබිච්ච තේ එකවත් බීලා නෑ. එහෙමම කුඹි වල හෝදලා දානවා. මොකද්ද මේ කොටනවා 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 තියෙන මනමාලකම පයිස නෙමෙයිනේ. වැඩ. පොඩ්ඩක් ඉන්නෝ ගෑණි. පොඩ්ඩක් ඉන්නවා කියන්නේ මොකද්ද ඔය? උදේ රෑට උයන්න හාල් නෑ. අම්මලා ඇවිල්ලා ඇවිල්ලා ඒ මචං උඹලා සෙට් වෙලා නේ. අඩෝ උඹලා මට කිව්වනම් මාත් එනවලු බං මේ ගෙදර ගෑනුන්ගේ ජරබර හැම වෙලාවෙම. මට කිව්වනම් මාත් එනවනේ බං බාත් එක්ක. ෂා නියම අම්මා සෙට් වෙලා නේ. ආ එල කිරි ඈ නියමයි බ්‍රෝ ආ. ඕකේ මචං බයි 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 ආ. ෂා. ඒයි මොනවා හරි කන්න දෙයක් දෙනවා ඔය. වරිනේ. කණ්ඩ දෙනවා මං දවසට කණ්ඩ. හාල් ඇටයක් නෑ ගෙදර. පොල් ගෙඩියක් නෑ. මල පෙරේතයන් වගේ නාන්නේ නෑ. කුණු ගඳ ගග ෆෝන් ටික තුරුල් කරගෙන ඉදියන් හිටහන්. අර රෙදි ටික එහෙමම. නම් නංකු මං ඕකට අද සම්බල. අත විනාශ වෙලා තියෙන මේ ෆෝන් එක. පොඩි ළමෙක්වත් හදාගන්න බෑ. නම් මල කරදර මේ ෆෝන් කේස් එක. ඈ කෝ යකෝ මගේ ෆෝන් ටික? මේ ගෑණි මොනව කරාද ෆෝන් ටිකට? ඒයි ෆෝන් ටික කොහලෝ? නේ? ඔන්නේ මොනවද තඹ දෙයක් ගෙන ඔය කන්ඩ. මගුල. ආ කාලා තැම්බියා. ඈ මගේ ෆෝන් ටික. මේ ගෑණි මගේ ෆෝන් ටික තම්බලා. අයියෝ.